යාළුවනේ මේ වීඩියෝ එකෙන් රැකියා අවස්ථා 30ක් ගෙන ආවා. ඔයාලට මොකක් හරි එකක් දැන් try එකක් දීලා බලන්න. දුල්මි උපස්ථාන සේවය සඳහා රැකියා අභ්‍යර්ථි කියලා දාලා තියෙනවා. ඒක කතා කරලා බලන්න. සංචාරක නිකේතන සේවයට කාන්තාවක් අවශ්‍යයි කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. මාලබේ පිහිටි හෝටල් එක සඳහා රයිස් ආප්ප කොත්තු බස් කෙනෙක් ඉක්මනින් අවශ්‍යයි කියලා දාලා තියෙනවා. නම්බර තියෙනවා කතා කරලා බලන්න. භාණ්ඩ ප්‍රවාහනය සඳහා අත්උදව්කරුවා අවශ්‍යයි කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. රැකියා අභ්‍යර්ථිව ඇත වත්තල කියලා තියෙනවා. කතා කරලා බලන්න. නව රැකියා අභ්‍යර්ථිව ඇත කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. ආරක්ෂක නිලධාරීන් බඳවා ගැනීම කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. නිෂ්පාදන ඇසුරුම් ගබඩා රැකියා අභ්‍යර්ථිව ඇත කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. නිෂ්පාදන ඇසුරුම් සහායක රැකියා අභ්‍යර්ථිව තියෙනවා කියලා තියෙනවා. කතා කරලා බලන්න. අනුරාධපුර එයාටෙල් සිම් නොමිලේ බෙදා හැරීම සඳහා ගැහැණු පිරිමි වයස අවුරුදු 17ත් 25ත් අතර අවශ්‍යයි කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. හෝමාගම පිහිටි සත්ව ආහාර නිෂ්පාදන කර්මාන්ත ශාලාවක නිෂ්පාදන අංශයේ ස්ථිර සේවයට පිරිමි සේවක අවශ්‍යයි කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. රැකියා පුරප්පාඩු ඇත කියලා තියෙනවා. කතා කරලා බලන්න. ආපන ශාලා සඳහා සහායක රැකියා අභ්‍යර්ථි වැටුප 50,000ත් 75,000ත් අතර. ආහාර නවත්තන්න නොමිලේ නම්බරේ දෙනවා. කතා කරලා බලන්න. කටුනායක පිහිටි අපගේ සංචාරක හෝටලය සඳහා ගැහැණු පිරිමි වයස අවුරුදු 20ත් 60ත් අතර අය අවශ්‍යයි. වැටුප 50,000 දක්වා නිෂ්පාදන ලේඛන ඇසුරු රැකියා අභ්‍යර්ථි ඇත කියලා තියෙනවා. කතා කරලා බලන්න. මහනුවර හෝටලයක් සඳහා කිචන් හෙල්පර්, වේටර්, කැෂියර් වරුන් ඉක්මනින් බඳවා ගැනීම තියෙනවා. කතා කරලා බලන්න. අනුරාධපුර සුපර් මාකට් සඳහා සේවක සේවිකාවන් අභ්‍යර්ථි ඇත කියලා තියෙනවා. කතා කරලා බලන්න. කිචන් හෙල්පර් වේකන්සි තියෙනවා කියලා තියෙනවා. කතා කරලා බලන්න. කුක් හෙල්පර් වේකන්සි තියෙනවා කියලා තියෙනවා. කතා කරලා බලන්න. කොළඹ ප්‍රදේශයේ ආරක්ෂක රාජකාරිය සඳහා වයස අවුරුදු 65ට අඩුම පිරිමි පුද්ගලයෙක් අවශ්‍ය වී ඇත කියලා තියෙනවා. මසකට ලක්ෂයකට වඩා වැටුපක් ලබාගත හැක කියලා තියෙනවා. කතා කරලා බලන්න. සැලූන් එක සඳහා හෙයාර් ඩ්‍රෙස් පුහුණු නොපුහුණු කාන්තා පිරිමි රැකියා අභ්‍යර්ථි ඇත කියලා තියෙනවා. කතා කරලා බලන්න. ඔපරේටර් ඇසිස්ටන්ට් වේකන්සි තියෙනවා කියලා තියෙනවා. කඩුවෙල කතා කරලා බලන්න..